Hello everyone. ඔයාට පොරොන්දු වෙච්ච විදිහටම මෙන්න මේ වාක්‍ය ටික මම අද ඔයාට අරන් ආවා ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා දෙන්න. අපිට පේනවා මිනිස්සු පීඩාවටපත් කරනවා. මම දැක්කා ඔයාගේ කාර් එක හදනවා. අපි දැක්කා මිනිස්සුන්ට වෙඩි තියනවා. මට පේනවා කාර් එක හොදනවා. අපි දැක්කා ඔයාලගේ අලුත් ගෙදර හදනවා. මෙන්න මේ වාගේ දේවල් නිවැරදිවම කියන ක්‍රමය ඔයා දන්නවද? උඩින් බලනකොට මේක ලේසි වගේ වෙන්න පුළුවන්. නමුත් බලන්න ඔයා හිතාගෙන ඉන්න උත්තරේද මේ කියලා. මම දැක්කා ඔයාගේ කාර් එක හොදනවා. දැන් මීට කලින් වීඩියෝවේදී අපි සාකච්ඡා කළෙත් මේ වගේම වාක්‍ය. නමුත් වෙනස තමයි මෙතනදී අපිට පාවිච්චි කරන්න වෙන්නේ passive voice එක. මම දැක්කා I saw ඔයාගේ කාර් එක your car. මම දැක්කා ඔයාගේ කාර් එක හොදනවා. දැන් මෙතනදී කාර් එකට තමයි මේ වැඩේ සිද්ධ වෙන්නේ. කාර් එක හොදන කෙනා ගැන මෙතන කියලා නැහැ. අන්න එහෙමනම් ඔයාට ඕන වෙනවා passive form එක. වෙමින් පවතින දෙයක් හෝ වෙමින් පැවතුන දෙයක් නිසාවෙන් අපිට ඕන වෙන්නේ past continuous passive, වර්තමානයේ නම් present continuous passive. නමුත් මේ වාක්‍ය රටාවේ නීතිය තමයි is, am, are, was, were වැනි උපකාරක ක්‍රියාපද අපි භාවිතා කරන්නේ නැහැ මේ සියල්ල එක වාක්‍යයක් තුල මේ විදිහට ලියා දක්වනකොට. ඕක තමයි නියම හේතුව. මේක කෙටියෙන්ම කියනවා නම් වාක්‍ය මෙහෙමයි නිර්මාණය වෙන්නේ. I saw your car being washed. Being washed. මෙතන යෙදෙන්න ඕනේ BEING. ඊට හේතුව තමයි මං ඔයාට කලින් කිව්වේ. මෙතන අපි යොදාගන්නේ past continuous passive form එක. නමුත් මෙතනදී අපි was භාවිතා කරන්නේ නැහැ. I saw your car being washed. මම දැක්කා ඔයාගේ කාර් එක හොදනවා. මට ඇහුණා මගේ ප්‍රියතම ගීතය වාදනය වෙනවා. අපි කතාවේදී කියන්නේ මට ඇහුණා මගේ සින්දුව මම ආස කරන සින්දුව යනවා. කොහොමද කියන්නේ? I heard මට ඇහුණා my favorite song මගේ ප්‍රියතම ගීතය. දැන් අන්න ඒක තමයි වාදනය වෙමින් තිබුණේ කියලා කියන්නේ. being played I heard my favorite song being played. මෙතෙන් ඔයා දාන්න එපා was being played කියලා කියන්න එපා. was දාන්නේ නෑ අපි. හේතුව මේ එකම වාක්‍යයක් තුල මේ කතාව කියවෙන නිසා. I heard my favorite song being played. අපිට ඇහුණා ඔයාට බනිනවා. We heard you. දැන් මෙතන you ගත්තේ ඔබට තමයි බනිනව ඇහුනේ. වෙන පාර්ශවයක් විසින්. එහෙනම් ඒ පාර්ශවයේ මෙතන කියලා නැහැ. ඒ නිසා අපිට අනිවාර්යෙන් passive voice වලින් තමයි මේක කියන්න සිද්ධ වෙන්නේ. We heard you being scolded. අපි දැක්කේ නෑ එයාලට වෙඩි තියනවා. දැන් පොලිසිය අහනවා ඔයාලා දැක්කද එයාලට වෙඩි තියනවා? නෑ අපි දැක්කේ නෑ එයාලට වෙඩි තියනවා. We didn't see them being shot. තව කට්ටියක් ඉඳලා මෙහෙම කියනවා. අපි දැක්කා එයාලට වෙඩි තියනවා. We saw them being shot. අපි දැක්කා එයාලට පොලිසිය වෙඩි තියනවා. අපි දැක්කා එයාලට පොලිසිය විසින් වෙඩි තියනවා. අර වාක්‍යෙම දීර්ඝ කර ගන්නවා. We saw them being shot by police. ඒ විතරක් නෙමෙයි මෙහෙමත් කියනවා. අපි දැක්කා තුවාලකරුවන් රෝහලට රැගෙන යනවා. අපි දැක්කා තුවාල වෙච්ච අය ස්පිරිතාලෙට අරන් යනවා. We saw the injured pronunciation මතක තියාගන්න. the injured මේකෙන් කියවෙන්නේ the injured people කියන එකයි. We saw the injured being taken to the hospital. ඒ අතර මෙහෙමත් කියනවා. අපි දැක්කා තුවාලකරුවන්ට රෝහලේදී ප්‍රතිකාර කරනවා. අපි දැක්කා ඒගොල්ලන්ට ස්පිරිතාලය ඇතුලේ ප්‍රතිකාර කරමින් තියෙනවා. We saw the injured being treated in the hospital. මම දැක්කේ නෑ දවල් කෑම උයනවා. I didn't see දවල් කෑම. අපි හිතමු මේ විශේෂ ආහාර වේලා.
ඒ නිසා අපි එතන the lunch කියලා කිව්වා. We didn't see the lunch being cooked. Being cooked. උයමින් තියෙනවා. We didn't see the lunch being cooked. Being prepared. ඔය වගේ වචන යොදන්න පුළුවන්. I saw your car being washed. මම දැක්කා ඔයාගේ කාර් එක සෝදනවා by someone else. කවුරු හරි විසින්. ඒ පුජ්‍යලයා ගැන මෙතන කියලා නැහැ. මොකද්ද කියන්න ඕනේ? මම දැක්කා ඔයාගේ කාර් එක හේදෙනවා. වෙන කෙනෙක් අතින්. ඕකනේ කියන්න ඕනේ. එහෙනම් I saw your car being washed. කෙටියෙන් කියන්නේ කොහොම? I saw your car being washed. තවදුරටත් මෙහෙම කියනවා. මම දැක්කා ඔයාගේ කාර් එක උදෙත් හොදනවා. I saw your car being washed in the morning also. I saw your car being washed in the morning also. අපි දැක්කා ඔයාලගේ අලුත් ගෙදර හදනවා. අපි දැක්කා ඔයාලගේ අලුත් ගෙදර හදනවා. ඔයාලගේ අලුත් ගෙදර හදමින් තියෙනවා. ඒක අපි දැක්කා. We saw your new house being built. We saw your new house being built. අපිට පේනවා මේ රජය ජනතාව පීඩාවට පත් කරනවා. We can see the people being oppressed. මතකද මේ ක්‍රියාපදේ මීට කලින් ඉගෙනුවා. oppress කියන්නේ පීඩාවට පත් කරනවා, තාඩනයට පීඩනයට ලක් කරනවා. We can see the people being oppressed by this government. We can see the people being oppressed by this government. මට ඇහුණා ඉංග්‍රීසි උගන්වනවා. I heard English being taught. I heard English being taught. මට ඇහුණා ඉංග්‍රීසි උගන්වනවා. අන්න එහෙමනම් මෙන්න මේ වගේ අපූර්වට ඉංග්‍රීසි කතා කරන හැටි ඉගෙන ගන්න, ඒ වගේම ව්‍යාකරණානුකූලව නිවැරදිව ඉංග්‍රීසි භාවිතා කරන හැටි ඉගෙන ගන්න සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයා තාමත් මගේ වීඩියෝ නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගත්තොත් අලුතෙන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාට ඒ ගැන notification එකකින් දැනගන්න ලැබෙනවා. like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්, සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුරු සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.